Aibowan. Bringing in youth ideas for a better Sri Lanka. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. රටේ ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබත් එක්ක කතා කරන යුගයේ වැඩසටහන. මේ චරණ TV ඔබට ගෙනෙන සීතල ඊතල. Let's look at our 6 speakers. ශ්‍රී ලංකාවේ ආර්ථිකය පොඩි හිනාවක් ගියා නේද? දවස ගානේ එන්න ඍණ දත්තවලට ගමන් කරද්දී අපි මේ ගත කරන්නේ මාර්තු මාසයේ බොහොම වැදගත් දින කිහිපයක් ඔස්සේ. ඇයි මං එහෙම කියන්නේ? කාන්තාවක් වීම මට ආඩම්බරයක්. මගේ මවට, මගේ යෙහෙළියට මේ කාන්තා ප්‍රජාවටම කාන්තාවක් වීම ආඩම්බරයක් කිරීම අපේ යුතුයකමක්. අනේ නිසාම මාර්තු මාසයේ 8 වෙනිදා ලෝක කාන්තා දිනය විදිහට නම් කරලා තියෙනවා. අපි මෙන්න මේ දවසේදී මොනවද කතා කරන්න ඕනේ? කාන්තාවගේ අයිතීන් දිනා දීම. එහෙම නැත්නම් කාන්තාවට නිසිතන සමතන ලැබෙන්න ඕනේ. මෙන්න මේ දේවල්. හැබැයි අද අපි සීතල ඊතල වැඩසටහනෙන් මම අර කලින් කියපු විදිහට ආර්ථිකයත් මේ කාන්තාවත් අතර අන්‍යෝන්‍ය සබදියාවක් තියෙනවද? එහෙම නැත්නම් කාන්තාවට මොන විදිහටද රටේ ආර්ථිකයට දායකත්වය ලබා දෙන්නට පුළුවන් කියන දේ පිළිබඳව අපි ටිකක් වැඩිපුර ඉස්මතු කරන්නට හිතුවා. ශ්‍රී ලංකාව වගේ රටක වාණිජකරණ එහෙම නැත්නම් ශ්‍රී ලංකාව කමර්ෂලයිස් කරන්න යනකොට ඒ කාර්යයට කාන්තාවකගේ දායකත්වය නවෝත්පාදන එහෙමත් නැත්නම් නිර්මාණශීලී දායකත්වයක් උන්ට ලබා දෙන්න පුළුවන් කොහොමද කියන කාරණා පිළිබඳව මේ කාන්තා දිනය තේමා කරගෙන අපි අද කතා කරන්න හිතුවා. අනේ නිසා සීතල ඊතල වැඩසටහනෙන් අපි තෝරගත මාතෘකාව වාණිජමය නව නිර්මාණකරණය කෙරෙහි කාන්තාවගේ පෙළඹවීම. Innovation. That's something that we have been speaking or bringing up in certain episodes, talking how to bring in innovation. How can Sri Lanka develop a new concept in ourselves itself? So we don't have any issue going on maybe to the international market. We don't have to be dependent upon it. But when we talk about innovation, have you thought about commercial innovation and women influence towards it? That's the question. Because we have seen, let's say, making a car. We have seen cars made by men over here. And different innovations that are done by men. That doesn't necessarily mean only men did it. That's the whole point. There were women influence towards it, but it wasn't highlighted and they weren't given the credit upon it. So talking about this topic, we have 6 speakers to bring in their ideas to this table and to make sure that women are influenced and also their name and their personality is highlighted in this topic as well. To bring in, this is our first speaker. It is Charitma Hettiarachchi. 52.09% women account for the Sri Lankan population. But 34% women account for the labor force in Sri Lanka. And only 29% women account for the national economy in Sri Lanka, which is the minimal participation in the Asia-Pacific region. And right now, as a country, we are in mid of an economic crisis. මම මෙලෙස ඉදිරිපත් කළ දත්තත් එක්ක ඔබ සම්බන්ධ වෙනවා නම් ආර්ථික අර්බුදයක් හමුවේ පවතින රටක් වශයෙන් ගැටලුවක ප්‍රශ්නයක ඉදිරිපිට අපි සිටිනවා කියන එක ඔබට පසක් වෙනවා ඇති. දැනට ශ්‍රී ලංකාවේ අතිශය බහුතරයක් එසේත් නැතිනම් 52.09 ප්‍රමාණයක්ම සිටින්නේ කාන්තාවන්. හැබැයි රටේ ආර්ථික ප්‍රවර්ධනයට දායකත්වය 29%යි. ඇයි මෙහෙම වෙලා තියෙන්නේ?
ඇයි අපිට මේ අතිශය බහුතරය රටේ ආර්ථික ප්‍රවර්ධනය වෙනුවෙන් යන ගමනට එකතු කරගන්න බැරි වෙලා තියෙන්නේ? ප්‍රථමයෙන්ම මේ පිරිස අපේ ගමනට එකතු කරගන්නවා නම් අපිට මොකද්ද ලැබෙන්නේ කියන එක ගැන කතා කරද්දී අතිශය බහුතරයක් අපෙන් මගහැරිලා තියෙනවා ආර්ථිකයට සම්පත් දායක කිරීමේ ගමනේදී. එතකොට අපි අවශ්‍ය නැද්ද මේ පිරිසත් එකතු කරගන්න අපි බලාපොරොත්තු වෙන ආර්ථික ඉලක්ක කෙරෙහි යාමට? දෙවෙනි කරුණ පුරුෂයන් සහ කාන්තාවන්. ස්කිල් සෙට් වශයෙන් ගත්තොත් දෙකොටසක්. රිසර්ච් වලින් පැහැදිලි වෙලා තියෙනවා සමහර අවස්ථාවේ soft skills වශයෙන් අපි ගත්තොත් පිරිමින්ට වඩා ස්ත්‍රීන් සමහර තැන්වලදී ප්‍රගමනයක් පෙන්නනවා සාපේක්ෂව. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එම්පති සම්බන්ධයෙන් 9%ක් කාන්තාවන් වැඩිපුර පෙළඹවීමක් තියෙනවා ඒ දිශානතිය ඔස්සේ කාන්තාවන්ට වඩා. ඒ වගේම ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් ගත්තොත් 45% ප්‍රමාණයක් කාන්තාවන් ප්‍රගතියක් පෙන්වනවා. ඉතින් මේ දත් එක්ක අපිට මගහැරිලා තියෙන්නේ අපේ ආර්ථික දියුණුව අපේ සම්පත් වැඩි කරගන්න අවශ්‍ය තවත් ස්කිල් සෙට් එකක් නෙවෙයිද? තවත් වෙනම එන්වයරන්මන්ට් එකක වැඩ කරන්න පුළුවන් මිනිස්සු කොට්ටාසයක් නෙවෙයිද? එහෙනම් ඇයි අපිට මේගොල්ලෝව මගහැරුනේ? මම දකින පළවෙනි දේ සෝෂියෝ කල්චරල් බැරියර්. කල්චර් එකක් විදිහට ලංකාවේ කාන්තාවක්ගේ පොසිෂන් එක මොකක්ද කියන තැනේදී ප්‍රශ්න විශාල ප්‍රමාණයක් තියෙනවා. longer working hours, work life balance වගේ දේවල්. ඊට අමතරව technical barriers. ඊට අමතරව required skills මදිකම. බහුතරයක් අපි භාවිත කරන apps ගත්තත් ගොඩක් වෙලාවට ඒවා men dominated. එතකොට මේ වගේ දේවල් භාවිත කරද්දී කාන්තාවන්ට මේ ප්‍රගමනයට දායක වෙන්න පසුබෑමකට ලක් වෙලා තියෙනවා. එහෙනම් මොනවාද මේ ගමනේදී භාවිත කරන්න ඕන solutions? ඒක ගැන අපි discussion round එකේදී තවදුරටත් කතා කරමු. Thank you, Charitma, for showing the statistics of women contribution towards this economical development. Like she mentioned, there's 51.8% of women in Sri Lanka, but unfortunately, there's only 29% who's contributing. But if we take that 29%, the contribution, even though they contribute, no one gives a value towards that contribution. No one tried to show this is the people who are in front. But instead, they bring in different people. Maybe it can be a political party, or it can be another human being, or it can be a man saying he was the person responsible for it. But at the end of the day, have we given the proper justice for the people who have who have contributed towards this economy? That's a question that you and I, and also the people who contributed to this economy should have. අනිවාර්යයෙන්ම රටේ ආර්ථිකයට කාන්තාවගේ දායකත්වය මොන විදිහටද බලපෑම එල්ල කරන්නේ කියන කරුණ පිළිබඳව කතා කරද්දී චරිත්ම අපිට බොහොම පැහැදිලිව දත්තත් එක්ක ඉදිරිපත් කරනවා මොන විදිහටද කාන්තාවගේ දායකත්වය මේ වෙන විට පවතින්නේ. දකුණු ආසියානු කලාපයේ අරගෙන බැලුවාම අවම මට්ටමක පැවතීමත් කනගාටුවක් රටක් විදිහට ඒත් එක්කම ඇයි අපිට මෙහෙම වෙන්න හේතුව ශ්‍රී ලංකාවේ තියෙන ඒ සමාජ සංස්කෘතික බලපෑම තාක්ෂණය පිළිබඳ කාන්තාවන්ගේ තියෙන පෙළඹවීමේ හිඟතාවය එතනින් එහාට ගිහිල්ලා මේ හැකියාවන් සහ පුහුණුව කාන්තාවට ලබා දීමේ තියෙන අඩුපාඩුකම් ඒ හිස්තැන් නිසාවෙන් අපේ රටේ ආර්ථිකයට කාන්තාවන්ගේ ඍජු බලපෑමක් එල්ල කරන්න තියෙන ඉඩකඩ අපිට අහිමි වෙලා තියෙනවා. අපි තවදුරටත් මේ මාතෘකාවේ ඉතුරු කොටස් පිළිබඳව කතා කරන්න සූදානම්. අපේ මීළඟ කතිකයා සූදානමින් මේ පුබුදු කෞශල්‍ය. මේ වැඩසටහන නිෂ්පාදනය වෙන්නේ විකාශනය වෙන්නේ දකුණු ආසියාවේ පුංචි දූපතක් වෙච්ච ශ්‍රී ලංකාවේ කියන පදනම් මත ඒක මතකයේ තියාගෙන අපි මේ කතාව මේ සංවාදය ඉස්සරහට කරගෙන යනවා. දකුණු ආසියාවේ රටක් ඇතුලේ අම්මා කෙනෙක්ගේ බඩ ඇතුළට ගැහණු දරුවෙක් උපදින්න යනවා කියලා කිව්ව මොහොතේ ඉඳන් ඒ ආදරණීය අම්මටත් තාත්තටත් ඒ පවුලටත් ලොකු බරක් එනවා. ඒ පවුලේ ඒ ගෑනු දරුවා වැඩිවියටපත් කරලා අවාහ විවාහ කරලා දෙන තැන දක්වා ඒ අම්මලා තාත්තලා තමන්ගේ ජීවිතයේ ගෑනු දරුවා ගෙනියන්නේ කොහොමද කියන කතාව හිතනවා. එන්නේ සංස්කෘති රාමුවත් එක්ක ඒ ගෑනු දරුවට ගොඩාක් බැරියර්ස් ටිකක් එක්ක ඒ ගෑනු දරුවා නිර්මාණය කරන්න පටන් ගන්නවා. සරලවම කිව්වොත් එහෙම ගෑනු දරුවෙක්ට බයිසිකලයක් පදින්න බැරි වෙන්න, ගහක උඩට නැග ගන්න බැරි වෙන්න, දිය
දෝතක් අරගෙන ඒ වැවක ගිහිල්ලා දියපුම් ගහන්න බැරි වෙන තත්යකට ඒ ගැහණු දරුවා නිර්මාණය කරන්න පටන් ගන්නවා. ඒ විතරකුත් නෙවෙයි මගේ සහෝදරවන්නේ. ටැටූ එකක් ගහන්න බැරි වෙනද පියසින් කරන්න බැරි තරක සංස්කෘතික රාමුවක් ඇතුලේ ඒ ගැහණු දරුවා නිර්මාණය කරන්න වෙන්න. හිතන්නකෝ අවුරුදු 100කට 150කට එහා පැත්තේ ගැහණු මිනිස්සුන්ට ඔවුන්ගේ බ්‍රැසියර් ගලවලා අයින් කරලා නිදහස් තනපොඩි වලින් මේ ශ්‍රී ලංකාවේ ජීවත් වුණු සංස්කෘතියක් තමයි ලංකාවේ ඇතුලේ තිබ්බේ. හැබැයි ඒ වගේ දෙයක් අද ලංකාව ඇතුලේ කතා කරන්නවත් බැරි සංස්කෘතික රාමුවක් ඇතුලේ අපි හිර වෙලා තියෙනවා. ඒ විතරකුත් නෙමෙයි මගේ සහෝදරවරුනි. ලංකාවේ ඉන්න විවාහ වෙච්ච කොච්චර ගැහණු දරුවන් කොච්චර අම්මලා තමන්ගේ ස්වාමි පුරුෂයන්ගෙන් ගුටි කනවා ඇද්ද? ගුටි කාලා හොස්පිටල් වල යනවාද? ඒ විතරකුත් නෙමෙයි තමන්ගේ පිරිමියාගේ ලිංගික අවශ්‍යතාවන් වලට ලිංගික පහලියක් කියලා ඇද්ද? හරි. දැන් එනවා මාතෘකාවට. එහෙනම් කොහොමද මෙන්න මෙහෙම ඉන්න ගැහණිය ලංකාවේ නව නිර්මාණය කළා වාණිජමය නව නිර්මාණයක් මාකට් එකට දාන කරන ඒ වගේ කාන්තාවක් විදිහට අපි හදන්නේ. මෙන්න එක තමයි අපි කතා කරන කතාව. එහෙනම් අපි පුංචි තැනකින් පටන් ගමු. ලංකාවේ ගැහණිය කියන්නේ යපුම් මානසිකත්වයේ මත පුංචි කාලෙම හැදිච්ච ගැහණියක්. එහෙනම් පිරිමි ළමයි විදිහට පිරිමියෙක් විදිහට අපි ඉස්සරම කරන්න ඕනේ අපේ අම්මව බත් අම්මව කුස්සියෙන් එළියට ගන්න එක. එයාට ඔයාලට පුළුවන් නම් Facebook account එකක් හදලා දීලා එයා කැමති ටික එයාට ලියන්න කියන්න එයා ආස කරන කවි ටික ලියන්න එයාට කියලා දෙන්න පුළුවන් නම් ඒක තමයි අපි ආස කරන දේ. ඒ වගේම ඔයාගේ නංගිව අක්කා එයා යම්කිසි මෝස්තරයක් කරනවා නම් එයා යම්කිසි පුංචි වෛවාරණ හදනවා නම් ඒවා මාකට් එක ඇතුළේ ඩිජිටල් ලෝකයේ ඇතුළේ විකුණන්නේ කොහොමද කියන එක එයාට පිරිමියෙක් විදිහට අපි කියලා දෙන එක තමයි පිරිමියෙක්ගේ මේ වෙනකොට වඩාත් වැදගත්ම දේ. මම කියන්න කැමතියි. අපි ඇත්තටම ළමයිට පෙන්වන්න ඕනි කොයි වගේ ගෑනුද. අපි දැක්කේ දෙව්මිලා සමල් කලා වගේ ගෑනු. හැබැයි අපි ළමයිට පෙන්වන්න ඕනි දෙව්මිලා සමල් කලාට එහා ගිය ගැට තියනු ගෑනු. අපි පෙන්වන්න ඕනි දේවානිලා වගේ සමාජයෙන් පිරිමින්ගෙන් ගේම ඉල්ලන ගෑමු. එහෙම වුණොත් ගොඩක් පිරිමි දවසක තේරුම් ගයි. ගැලරියේ විසිල් ගහන බල්ටි ගහන ගොඩක් පිරිමිම නොවන බව. ස්තුතියි. ඔබේ ආදරණීය අම්මගේ අක්කගේ නැගණියගේ එහෙමත් නැත්නම් ඔබේ සමීපතමේ සිටින ගෙහෙලියගේ නිර්මාණශීලීත්වය කොතනද තියෙන්නේ කියලා ඔබ දැනුවත්ද? එය කාන්තාවක් වේවා පිරිමියෙක් වේවා ඒ නිර්මාණශීලී හැකියාව වුන් තුළ තියෙන්නේ මොන අංශයන්ද කියලා අපි දැනුවත්ද? සමහර විට ඔබ කාන්තාවක් වෙලා තමන්ගේ ගෙහෙලියගේ නිර්මාණශීලීත්වය දැක ඒ වෙනුවෙන් උදව් කරන්නට ඒ වෙනුවෙන් අතපොවන්නට බැරි තරම් කුහකත්වයකින් ඉරිසියාවකින් පෙළෙනවා නම් පුබුදු කතා කරේ යන්න එතනට. අපි අනිවාර්යෙන්ම අපේ රටේ ආර්ථිකය ගොඩනගෙන තැනකට කාන්තාව පෙළඹනවා නම් මොන විදිහටද ඒ කරන්න පුළුවන් වෙන්නේ නිර්මාණශීලීත්වය තුළින් කියන එක තමයි අද සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ. බොහොම ස්තුතියි පුබුදු. මෙතන අද සීතල ඊතල වැඩසටහනේ මේ මාතෘකාව යටතේ එකම පිරිමි නියෝජනය විදිහට අපිට ගෞරවයක් අපිට හරි වටිනාකමක් දැවුන කාන්තාවක් වීම පිළිබඳව අපිට අවශ්‍ය ඒ අයිතීන් ටික දිනා දෙන්න ඔහු මොන විදිහටද තරුණයෙක් විදිහට කතා කරේ කියන එක අන්න එයයි අපි සමාජයෙන්ුත් බලාපොරොත්තු වෙන්නේ. කාන්තාව හොදු එක රාමුවකට සීමා නොකර එයින් ඔබට ඔවුන්ගේ නිර්මාණශීලීත්වය රට වෙනුවෙන් දායක කරගන්න අවශ්‍ය වටපිටාව නිර්මාණය කරගන්නට නම්. Exactly, Rania. Thank you very much, Puputu. Mainly, we should highlight how he showed, even though there are certain people who would applaud for other things, but men sometimes, they are not all men if you applaud for women being ill-treated or they are not given the proper place in society. Make sure that you think about this and make sure you consider your own mother. Help your own mother to come out your kitchen and maybe pursue another different way. Maybe she can use different, maybe she can make costumes or something like that which can actually contribute towards your economy. Yes, she does something very important in your life, important in our society by providing for the family. But if we give another step more, maybe she will realize her own value. We have put her value or our mother's value towards the kitchen right now. So let's make sure we don't do that once again, and let's make sure our children, your children, won't do that in the future as well. So to continue on with the speakers round, I invite our next speaker, Dahami Pagodarachi. Men and women are two wings of a bird. And it is not possible for a bird to fly on only one wing. So in the same way, women empowerment is equally important for a country's development.
Sri Lanka has made a significant progress on gender equality, particularly in the fields of education and healthcare. But still, women are facing discriminations in politics, economic and social spheres. For an example, just think about the percentage of women representation in the Parliament of Sri Lanka. We are talking about this in a country which we had the first female prime minister in the world. So let's talk about the contribution of women to the economic environment. It is very low compared to the men's participation in the economic environment. So what is the reason for this? Don't we have educated women in Sri Lanka? We have. But in this culture, we are focusing more on family. So most of the women, after getting married, they are leaving their jobs. Well-educated women are leaving their jobs and stopping their career at that moment. So how can we stop this? So can we ask that lady to pursue her career, to look at her future without giving a concern to her family? No, we can't. So we have to have a practical solution for this. I can come here and say that we have to provide equal job opportunities to everybody. I can come here and say that, but we have to answer these practical problems properly. For example, now if that woman has a child, how can that person concentrate on her work without paying attention to her child at home? So in Sri Lanka, we don't have quality childcare, and most of the time, men do not help in the household chores. So it is one of the major problems faced by the so-called educated women. So the educated women means the women who are educated, who are having paper qualifications. So what about the women who are not educated in that way? ඈත පළාත්වල අර රබර් කපන අම්මා මුළු පවුලක් නඩත්තු කරන අම්මා යකඩ ගැහණියක් නෙවෙයිද? එයා මුළු ශ්‍රමයම ඇයගේ ශ්‍රමයෙන් ලංකාවේ ආර්ථිකයට දායකත්වයක් ලබා දෙන්නේ නැද්ද? අපි මීට වඩා ඒ ගැන තොරතුරු ඩිස්කෂන් රවුන්ඩ් එකේ කතා කරමු. Thank you, Dahami, for bringing in this saying, which she said beautifully. Men and women are like the wings of a bird. If you don't have one wing, you can't fly. But unfortunately, as we have seen, it's not a wing anymore. It has become just a single wing. How can we change this? Those are the solutions that we should bring in. And also we will be discussing in the discussion round as well. But if we look at Dahami's speech, you can understand how the women are not treated equally like men. And also the participation by the women in building their career. Like she mentioned, once they maybe get a child, they don't have time for them. They don't have time to work towards their career. They would be thinking about the family. And also Dahami mentioned how the emotional capacity or the emotional feelings of a woman is higher than a man. Those are the reasons that women try to withdraw themselves from their career and focus on their family. So let's make sure, once again, your mother is an innovator as well, rather than being a housewife. අනිවාර්යයෙන්ම ලහන් ශ්‍රී ලංකාවේ විතරක් නෙවෙයි ලෝකයේ ප්‍රථම අගමැතිනිය ශ්‍රී ලංකාවෙන් බිහි වෙනකොට වර්තමානයේ වෙනකොට ශ්‍රී ලංකාවේ කාන්තාවගේ දේශපාලන නියෝජනය කොයිතරම්නම් හීන මට්ටමකද තියෙන්නේ. දැහැමි බොහොම අපූර්වට ඒ ප්‍රශ්නාර්ථය අපිට අරගෙන ආවා. ඇත්තටම ඒකත් ගැටලුවක් ශ්‍රී ලංකාවේ ආර්ථිකයට දේශපාලනයට සංස්කෘතිය මේ වපසරියට කාන්තාවගේ දායකත්වයේ හීනවීම මේ සියලුම කරුණු කාරණාවන් කේන්ද්‍ර කරගෙන රටේ ආර්ථිකයට මොන විදිහටද කාන්තාවගේ පෙළඹවීම අපිට කරන්න පුළුවන් මේ කාන්තාවගේ නැඹුරු වීම තුළ මොන විදිහටද රටේ ආර්ථිකය දියුණු කරන්න පුළුවන් කියන මාතෘකාව පිළිබඳව අද අපි කතා කරන්නේ. අපි කෙටි විරාමයක් ලබාගෙන මීළඟ කතිකයෙන් තුන් දෙනාත් එක්ක එකතු වෙමු.
You're watching Charana TV Seethala Eethala. So our topic today, which we were having discussion on, was women's influence towards commercial innovation. We are done with 3 speakers and 3 more to go. And our next speaker, this is Siddhiji Kavishma. ස්වාමි පුරුෂයා හරිහම්බ කරන දෙයින් ළමයින්ට කන්න අඳින දෙන එක තමයි කාන්තාවගේ වගකීම. ඔහොම තමයි අපි හිතන්නේ. අපි එතනින් එහාට ගිහිල්ලා නගරයට ආවොත් එහෙම උසස් රැකියාවක් කළ පමණද කාන්තාවකට ආර්ථිකයට දායකත්වයක් දක්වන්න පුළුවන්. නැහැ. මම එන්නම් ගමට. අපි දකිනවා කාන්තාවන් පාර අයිනේ තියාගෙන බඩු විකුණනවා. අපි ගමුකෝ දොඩම් විශ්ව විකුණනවා දැකලා තියෙනවානේ. හිතන්න මේ පාර අයිනේ මේ තියාගෙන විකුණුවට එයින් ආදායමක් ලැබෙන්නේ නැහැ. නමුත් අපිට බැරිද හරි ආකාරව මේ කාන්තාව පෙළඹුවොත් මේන් අපනයන දේවල් නිෂ්පාදනය කරන්න. අපනයන වාණිජමය නිෂ්පාදනය කරන්න. මොකද මම පෞද්ගලිකව දන්නවා පිටරටවල සිටින ශ්‍රී ලාංකිකයන් බොහෝ දෙනෙක් බලන් ඉන්නවා මේ ලංකාවෙන් ආහාර එනකන්, බඩගිනිගු කරලක් එනකන්, ඒ වගේම කොමඩු ගෙඩියක් එනකන්. ඉතින් අපිට බැරිද මේ කාන්තාවට උදව් කරලා කාන්තාවට අවශ්‍ය ඒ දායකත්වය ලබා දීලා මේ සඳහා යොමු කරවන්න. තවත් දෙයක් ගමුකෝ අපි. දෙල් දූරියන් ගමේ හැදෙන දේවල් නැත්නම් අපි වතු වල හැදෙන දේවල් කොතරම් ප්‍රමාණයක් නාස්ති වෙනවද? තවත් ගත්තොත් එහෙම කොමඩු, කැරට්, වට්ටක්ක වගේ දේවල් අපි දකිනවා ඒ සඳහා නියමිත මිලක් සමාජයෙන් දුන්නේ නැති වුනහම නැත්නම් මිනිසුන්ගේ ලැබුණ නැති වුනහම පාරායිනේ උද්ඝෝෂණය කළා මෙයා විනාශ කර දමනවා. අපිට බැරිද මේ සඳහා වාණිජමය වටිනාකමක් දෙන්න? කාන්තාවට පුළුවන් නම් මේ ආරම්භය ගන්න. ස්වාමි පුරුෂයෙක් නම් ඔබ ගෙදර ඉන්න පුතෙක් නම් ඔබට පුළුවන් මේ සඳහා ලොකු දායකත්වයක් ලබා දෙන්න. මම පෞද්ගලික දන්නවා මේ බතික් කර්මාන්තය කරන කෙනෙක් ගයාය නිල්මිනි. ඇය පවුලෙන් නැත්තම් පවුල ඇතුලේ තමයි මේ කර්මාන්තය පටන් ගන්නේ. බතික් කියන දේ පටන් ගන්නේ තනිවම. නමුත් දැන් ඇය විසින් ඉගෙන ගන්නවා වගේම අනිත් අයටත් උගන්වන මට්ටමකට පත් වෙලා තියෙනවා. ඉතින් මට කියන්න ඕනේ මෙච්චරයි. කාන්තාව කියලා කියන්නේ හරිම ස්ට්‍රෝං නැත්නම් ශක්තිමත් කෙනෙක්. ඒ ශක්තිමත් භාවයට අපිට පුළුවන් නම් අතහිත දෙන්න. ඔබ ස්වාමි පුරුෂයෙක් නම්, ඔබ පුතෙක් නම්, නැත්නම් පවුලේ ඉන්න සමාජිකයෙක් වශයෙන් ඔබට අතහිත දෙන්න පුළුවන් නම් මං හිතන්නේ මේ වාණිජමය කියන දේ අපිට ළඟා කරගන්න පුළුවන්. වාණිජිකමය දායකත්වය කියන දේ අපිට ළඟා කරගන්න පුළුවන්. මොකද අපිට පුළුවන් නම් මේ දේවල් FB හරහා දෙන්න. Made in Sri Lanka Facebook page තියෙනවා. පිටරටවල මිනිස්සු මේ දේවල් බලන් ඉන්නවා. මේවයි පෝස්ට් කරන්න පුළුවන් නම් මම හිතන්නේ ඒවට වටිනාකමක් ලබා දෙන්න පුළුවන්. තවත් එක කාරණයක්. ඇයි මේ කාන්තාව? පන්තික ගත්තොත් වැඩි ප්‍රතිශතයක් ඉන්නේ කාන්තාවන්. විශ්වවිද්‍යාලයක් ගත්තොත් කාන්තාවන්. නමුත් සමාජයේ ඇක්ටිව්නස් නැත්නම් සමාජයේ ඔවුන්ගේ නියෝජනය කොහොමද? බොහොම අඩුයි. ඉතින් අපිට වගකීමක් තියෙනවා තනියම සිතන්න, එයින් එහාට ගිහිල්ලා 10 දෙනෙක් එකතු කරගන්න, ඔබ ආරම්භය ගන්න කාන්තාවක් විදිහට අනිකුත් දෙනාත් උදව් කරන්න. අපිට මේ දේ ළඟා කර ගැනීම අපහසු කාර්යයක් නෙවෙයි. Thank you very much, Tichji, for bringing in your input towards this topic. So if we take this topic and see, even right now, you might be a man or a woman. You can decide what you should do in the future, what you can do to contributing for Sri Lanka in order to develop. If you're a man, just think a moment and take this as an example. Maybe you can help maybe if you're married, you can help your wife, or maybe if you're not married, maybe your fiance or girlfriend, someone to develop a business. Help their way to remember or understand, maybe in IT development, because IT literacy in women is very low. If we take an example, your mother, she might be, it might be difficult for her to understand her own mobile phone. Give them an example, make them realize that they are important and their contribution is valuable to our economy. And it's in your hand. Gents, as myself and yourself, you should have the responsibility to take that challenge and make sure they do their work in order to develop Sri Lanka.
කාන්තාවක් බොහොම ශක්තිමත්. ඒ ශක්තිමත් කාන්තාවට රටේ ආර්ථිකයට බලපෑම් එල්ල කරන්න පුළුවන් වගේම තමයි විශේෂයෙන්ම රටේ අපනයන ආර්ථිකයට බොහොම ඍජුව බලපෑමක් එල්ල කරන්න පුළුවන්. දායකත්වයක් ලබා දෙන්න පුළුවන්. සිතිජි බොහොම සරල උදාහරණයක් එක්ක අපිට කියලා දුන්න මොන විදිහටද කාන්තාවට මේ රටේ අපනයන ආර්ථිකයට දායකත්වය ලබා දෙන්න පුළුවන් කියලා. ලංකාවට ඩොලර් නෑ කියලා අපි අඬා කියද්දි අපේ ගෙදර අම්මට අක්කට මේ කර්තව්‍යයට බොහොම පහසුවෙන් දායකත්වය ලබා දෙන්න පුළුවන්. අපි ඒ වෙනුවෙන් අවශ්‍ය නායකත්වයයි අපිට කාන්තා නායකත්වයක් තුලින් මේ සඳහා ගමන් කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම අපි ඒ වෙනුවෙන් බලාගෙන ඉන්නවා. ඒ වෙනුවෙන් හැකි ක්‍රියාමාර්ග හැකියක්මනින් මේ රට තුළ ඇති වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්ක අපි අපේ මීළඟ කතිකයත් එක්ක එකතු වෙන්න සූදානම් මේ තරුෂිකා අමරවංශ. මම ඔබෙන් ප්‍රශ්නයක් අහන්නම්. ලංකාවේ නිවෙස්වල වැඩිපුරම රැඳෙන්නේ කාන්තාවද පිරිමියද? බොහෝ දෙනෙක්ගේ උත්තරේ එක හා සමානයි කාන්තාව. එහෙනම් ඇයි නිවසට වෙලා ඉන්න කාන්තාවට බැරි Tamanටත් රටේ ආර්ථිකයටත් දායකත්වයේ සපයමින් රටේ ආර්ථිකයට Tamanගේ නිර්මාණශීලීත්වය උපයෝගී කරගනිමින් නව නිර්මාණයන් බිහි කරන්නට. මොකද කතාවක් තියෙනවා ලොවෙන් එකෙක් එක් දෙයකට වෙයි සමත කියලා. එහෙනම් අනිවාර්යෙන් ඔබටම ආවේනික ඔබ නොදන්න ඔබේ ඇඟ තුල හැකියාවක් තියෙන්න පුළුවන්. ඒ නිසා ඒක අවදි කරගන්නට හැකියාවක් නැද්ද ඔබට? තියෙනවා. තාක්ෂණයත් එක්ක බද්ධ වෙලා නව නිර්මාණයන් කරමින් ඔබේ ආර්ථිකයත් රටේ ආර්ථිකයත් නගා සිටවන්නට කාන්තාවනි ඔබට හැකියාව තියෙනවා. මම මේකට පොඩි උදාහරණයක් ගන්නම්. කලින් සිතිජි කිව්වා මේ දොඩම් ගෙඩි පාර තියාගෙන විකුණනවා ලෝක වෙළඳපොළට ඒක දෙන්න බැරිද? ඒ වගේම තමයි මම අහන්න කැමති මේ තැඹිලි ලංකාවේ ස්වභාවික පළතුරක්. තැඹිලි වලට දැන් තැඹිලි දොඩම් වගේම පාර තියාගෙන විකුණනවා. හැබැයි ලෝක වෙළඳපොලේ තැඹිලි වතුරට තියෙන වටිනාකම ඔබ දන්නවද? ඒක බොටල් කරලා විකුණන්න පුළුවන් නම් අපිට ආනයනය කරන්න පුළුවන් නම් ඔබටත් අපේ රටේ ආර්ථිකයටත් අර ඩොලර් නෑ කිය හිඟා කන මට්ටමින් තරමක් හරි ඈත් වෙන්න හිතන්න හරි පුළුවන්. ඒ විතරක් නෙවෙයි මම තව දැක්කා රූපවාහිනී වැඩසටහනක සම්මුඛ සාකච්ඡාවක් රූපලාවන්‍ය ශිල්පිනියක්. ඇය මුලින් රූපලාවන්‍ය ශිල්පිනියක්. පස්සේ කාලේ කොවිඩ් එක ඇය ක්ලාස් කරන්න අරගෙන තියෙනවා. ඒ ක්ලාස් කරන්න අරගෙන ඊට පස්සේ ඇය හිතවලු මට රටේ ආර්ථිකයත් එක්ක මගේ හැකියාව මේට වඩා ඇති. ඇය අත්හදා බැලීම් කළා තියෙනවා. පස්සේ ඇය අඳුනගෙන තියෙනවා ඇයට රූපලාවන්‍ය ද්‍රව්‍ය නිෂ්පාදනය කිරීමේ හැකියාව තියෙනවා කියලා. ඇය නිසි ආයතනයන් හා බද්ධ වෙලා දැනුම ලබාගෙන රටේ රූපලාවන්‍ය ද්‍රව්‍ය නිෂ්පාදනයට දායකත්වය සපයනවා. ඉතින් කිසිම තැනකට සීමාවක් නැහැ. අපි සීමාවකට කොටු වෙලා ඉන්න තරමක අපේ එක අතකින් අපේ අයිතිවාසිකම. මොකද අපේ හැකියාව අපේ ඇඟෙන් එළියට ගන්න බැරි එක. ඒ නිසා රටේ ආර්ථිකයට ඔබට දායක වෙන්න පුළුවන් තාක්ෂණය බද්ධ කරගන්න. මොකද රටේ අද වෙදි ලෝකේ තාක්ෂණයත් එක්ක වෙලීගෙන තියෙන්නේ. එතකොට නිකන් ඉන්න වෙලාව ඔබට රටට ආයෝජනයක් කරන්න පුළුවන් නම් මම හිතනවා ඒක තමයි ඔබට රට වෙනුවෙන් ඉටු කරන්න පුළුවන් ලොකුම යුතුයකම. මොකද ඔබේ නිවසේ ඉන්න අම්මා නංගි හෝ අක්කා වේවා අධ්‍යාපනයටම එහෙම නැත්නම් වෘත්තීය රැකියාවන් වලටම හිර කරන්න එපා. සමාජීය වටිනාකමක් දෙන්න උන්ට ඔවුන්ගේ හැකියාවන් ඔවුන්ගේ නිර්මාණශීලීත්වයන් පෙන්වන්නට. ඒ නිසා සමාජයට කොටු වෙන්න එපා. සමාජයෙන් මොනතරම් දේවල් කිව්වත් ඔබේ ආයුත්තේ ඔබේ ගමනයි. ඒ නිසා කාන්තාවනි ඔබේ නිර්මාණශීලීත්වය ඔබ උපරමයෙන් ප්‍රයෝජනයට ගන්න. කාන්තාවට රටේ ආර්ථිකයට බලපෑම් එල්ල කරන්න පුළුවන්ද? ඔව් පුළුවන්. මේ කතිකෙන් 5 දෙනෙක් දැන් කතා කරලා ඉවරයි. උන් 5 දෙනාටින්ම කියවුණා මොන විදිහටද රටක ආර්ථිකයට විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ ආර්ථිකයට කාන්තාවකට බලපෑම් එල්ල කරන්න පුළුවන් කියලා. හැබැයි එතනදී බොහොම නිර්මාණශීලී විදිහට
බොහොම ස්තුතියි තරුෂිකා අපිට මේ බොහොම ප්‍රායෝගික උදාහරණات එක්ක කතා බහ කරාට මොකද ශ්‍රී ලංකාවේ අර නැවත වරක් සිටිජි ඉස්මතු කරපු කරුණුත් එක්කම කතා කරනකොට රටේ ආර්ථිකයට අපනයන ආර්ථිකය දිරිමත් කිරීම තුළින් කොයි විදිහට වාණිජමය වටිනාකමක් එකතු කරන්න පුළුවන්ද කියන කරුණ දැන් රටේ ජීවත් වෙන ඕනම කෙනෙක්ට පැහැදිලි. මොකද අපි දන්න ප්‍රශ්නේ ඩොලර් නෑ එහෙනම් ඩොලර් ගෙන්න ගන්න නම් අපි අපනයනය දියුණු කරන්න ඕනේ. මෙන්න මෙතනදී නිෂ්පාදන ආර්ථිකයකට ගමන් කරන්න නම් නව නිර්මාණකරණයක් තුළින් රටේ ආර්ථිකයට වාණිජමය දායකත්වයක් ලබා දෙන්නට ඕනේ. එයට අනිවාර්යයෙන්ම කාන්තාවට දායකත්වය ලබා දෙන්න ඕනේ. හැබැයි තරුෂිකත් ඉස්මතු කරපු විදිහට ඒ සඳහා අවශ්‍ය තාක්ෂණික දැනුම සහ ප්‍රායෝගික දැනුම අපේ කාන්තාවන්ට අනිවාර්යෙන්ම හිමි විය යුතුයි. Yeah, like Tarushika mentioned, there is a technical lack in Sri Lanka when it comes to women. But there are certain institutions who have come across or who have come forward to help that maybe that lacking part in our society. But the issue is there are certain scammers who have done that, where people end up getting scammed. So think about that as well. And also, if you're a husband or maybe you're a boyfriend, someone, try to help them out and listen to them. As a husband, let's say, if you come home and if you just talk about your day of work, will it help your maybe wife? Will it help her innovations? Will it help her ideas? Better ask her how you are feeling. What happened in her business if she has a business? Or ask her, why don't you start this, and give her a hand. There's no shame of helping your own women to succeed in their life. It can develop the family, and also it can develop our country as well. So to continue on with our discussion, our final speaker, and this is Seethala Eethala. අපි මේ මාතෘකාව කතා කරන හැම වෙලේම නව නිර්මාණයක් කියන්නේ කොහොමද, ප්‍රොඩක්ට් එකක් මාකට් කරන්නේ කොහොමද, මේ වගේ පුළුල් වපසරියක් ඇතුලේ තියෙන ව්‍යාපාරික පැතිකඩ කතා කරනවා. හැබැයි අද වෙනකොටත් ලංකාවේ කාන්තා ශ්‍රම බලකායෙන් 35ක වගේ ප්‍රමාණයක් තමයි අපේ මේ ආර්ථිකයට දායකත්වයක් දක්වන්නේ. එතකොට ඉතිරි 65ට මොකද උනේ? ඒකට හේතුව අපි මේ කියන මාතෘකාව කතා කරන හැම වෙලාවෙම අපිට මග හැරෙන පැතිකඩක් තියෙනවා. ඒ තමයි කාන්තාවක් ඉනෝවේටර් කෙනෙක් විදිහට යන process එකේදී කොහොමද එයාට mental stability එක තියාගන්න උදව් කරන්න කියන එක. ඒ කියන්නේ ඕනම ව්‍යාපාරයක ප්‍රධානම, ඒ කියන්නේ බේස් එක වෙන්නේ තමන්ම විශ්වාස කිරීම සහ ඒ කියන මානසික ස්ථායීතාවය පවත්වා ගැනීම. අන්න එතනදී අපි පුරුදු වෙන්න ඕන මුලින්ම මම කියන්නේ කවුද? මගේ strengths මොනවාද? මගේ weaknesses මොනවාද? මේ වගේ මම මාව අඳුරගෙන මං ගැන හොඳ image එකක් අරන් තියෙන්න ඕන. ඒත් එක්කම අපි දැනගෙන ඉන්න ඕන මම මාත් එක්ක කම්ෆර්ටබල් වෙන්නේ කොහොමද? කවුරු විශ්වාස කරත් නැතත් මම මාව විශ්වාස කරන්නේ කොහොමද? ඔයා රිස්ක් ටේක කෙනෙක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. එහෙම නැත්නම් ඔයාට කවදාවත් මේ කියන පිච් එකේ බැට් කරන්න බෑ. මොකද මේක පුරුෂ මූලික සමාජයක්. ඒකට ස්ත්‍රියක් ගන්න තීරණයක් හැම වෙලේම විවාදයකට ලක් වෙනවා. ඒක විශ්වාස කරන පිරිස අඩුයි. ඔයා ස්ත්‍රියක් උනායි කියලා කාගේවත්, ඒ කියන්නේ සමාජයේ විසින් දෙන ස්ක්‍රිප්ට් එකකට ඔයාගේ ජීවිතේ ගෙන යන්න පුරුදු වෙන්න එපා. මේ සමාජයේ විසින් දෙන අසීමාන්තික සීමාවන් ටික එළියට කඩලා බිඳලා එළියට දාලා ඔයා ඇතුලේ ඉන්නේ අද්විතීය නිර්මාණකරුවව එළියට දාන්න පුරුදු වෙන්න. මොකද දැන් අපේ හිතට මොකක් හරි අදහසක් ආවම අපිම හිතනවා අයියෝ මේක කවුරුත් පිළිගන්න එකක් නැහැ. මේක හරියන එකක් නැහැ. ඔයාගේ හිතට එන පුංචි අදහසකට උනත් ඒ අදාළ වටිනාකම දෙන්න පුරුදු වෙන්න. ඒ කියන්නේ ජජ් වෙන්න තියෙන බය හින්දා ඔයාගේ ඇතුලේ ඉන්නේ අද්විතීය නිර්මාණකරුව මරලා දාන්න එපා. අපි සරල උදාහරණයක් ගමුකෝ. ස්ට්‍රීට් ෆුඩ්. මේ කතාවේදී දැන් ඉස්සර අපි කියනවා ඔය පාරවල් අයින තියෙන ඒවා කන්නේ කවුද? 5-star restaurants ඒවනේ ට්‍රෙන්ඩ් එක. හැබැයි දැන් ප්‍රවණතාවක් ඇති වෙලා තියෙනවා මේ ස්ට්‍රීට් ෆුඩ් කියන එක කල්චර් එකක් දක්වා උස්සලා තියන්න. ඒකෙන්ම පේනවා අපිට මේ පුංචි අදහසකට උනත් අපිට ව්‍යාපාරික වාණිජමය වටිනාකමක් දෙන්න පුළුවන්. අපි ඒකට කමිට් කරනවා නම් අපි ඒක විශ්වාස කරනවා නම්. ඊළඟ වැදගත්ම දේ අපි දැන් මෙහෙම සමාජය ගැන කතා කරද්දී ගෑනු අය පිරිමි අය කියලා උපකුලක වෙන් කරගෙන මරාගත්තට අපේ සාර්වත්‍ර කුලකයේ වෙන මිනිස්සු. අන්න එහෙනම් ඒ කියන මානුෂිකත්වයේ විශ්වාස කරන්න. ඔයා ඇතුළේ ඉන්න මානුෂීය අද්විතීය නිර්මාණකරුවව එළියට දාන්න. ඔයා කවුද කියලා ලෝකෙට පෙන්නන්න. Thank you very much, Seethala, for showing that women have an emotional capacity which is very important. In our family, if it's not for our mother, who would come and hug us and say, it's all right,
you can do it better. If we can't hug them and say, it's all right, mom, you can do it better, what's the point in our society? That's the motivation, that's the idea that we should give to our society and for the future generation who are making sure that women contribution in commercial innovation is way higher than the current status. So let's make sure we do that as a great society. තුළ සිටින ඒ අද්විතීය කාන්තා පෞරුෂත්වය එළියට ගන්න ආදරණීය යෙහෙළිය ඔබට හැකියාව තියෙනවා. ඔබ තුළ අසීමිත ශක්තියක් තියෙනවා. ඒ ශක්තිය ඔබ විශ්වාස කරන්න. ඒ මානසික ශක්තිය වගේම තමයි ඔබ තුළ තියෙන්න ඕනේ විශ්වාසය ඉස්මතු කරගන්න උත්සාහ කරන්න. ඔබ තුළ තියෙනවා අනිවාර්යයෙන්ම බොහොම නිර්මාණශීලී අදහස්, බොහොම නිර්මාණශීලී නායකත්ව කුසලතාවයන්. කිසිම විටක බය වෙන්නට එපා. කොන්ද කෙලින් තියාගෙන තමන්ගේ අදහස්, තමන්ගේ ඒ නිර්මාණශීලී අදහස් ටික ලෝකෙට ඉදිරිපත් කරන අනිවාර්යෙන් ඔබට පිරිමියෙක් නැතත් තව එක් කාන්තාවක් හරි දිරි දෙන්නට අත් දෙන්නට ඒ උත්සාහය අගය කරන්නට බලාපොරොත්තුවෙන් ඒ උත්සාහය ලබා දෙන්නට ඒ උදව්ව ලබා දෙන්නට අනිවාර්යයෙන්ම ඔබත් එක්ක ඉඳීවි. අන්න ඒ විශ්වාසය තුළ අපිට පුළුවන් ශ්‍රී ලංකාව රටක් විදිහට මේ ආර්ථික අවපාතයක ඉන්න වෙලාවක වාණිජමය නව නිර්මාණශීලීත්වය තුළින් රටේ ආර්ථිකයට දායකත්වය ලබා දෙන්න. අපි සංවාද වටේදී මුණ ගැහිමු ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන. You're back with Charana TV Seethala Eethala. We were discussing about women's influence towards commercial innovation. We had a speakers round. Now we have the 6 speakers over here to bring in their discussions, the questions, in order to answer. So bring in more solutions towards our table. Hiranya, do we have any questions? Yes, I have a question. It is going to be an open question. මේ ප්‍රශ්නේ මෙහෙම අහන්න මම දැන් නිවැරදි නම් දැහැමි අතින් කියවෙනවා මේ විවාහයෙන් පස්සේ කාන්තාවන් රැකියාවලින් ඉවත් වෙනවා. එහෙම නැත්නම් කාන්තාව නිවස එහෙම නැත්නම් පවුලට මූලිකත්වය දීලා රැකියාවෙන් අයින් වෙනවා. මෙහෙම වටපිටාවක් තුළ ඇත්තටම කොහොමද අපි අද මේ කතා කරන මාතෘකාව තුළ ඉඳගෙන වාණිජමය නව නිර්මාණකරණයකට යන්න පුළුවන් වෙන්නේ? කාන්තාවක් මවක් වෙනවා කියන්නේ ඒ මැදි වයසට ආවට පස්සේ ඔවුන් තුළ තියෙන නිර්මාණශීලීත්වය ඉස්මතු කරගන්න, ඔවුන් තුළ තියෙන ශ්‍රම බලය එළියට ගන්න අවශ්‍යම මොහොතේදී ඔවුන් කඩා වැටෙනවා. උන් රැකියාව අතහැරලා දානවා නම් අපි මොඩ විදිහේ වටපිටාවක්ද ලංකාව තුළ නිර්මාණය කරන්න ඕනේ මෙන්න මේ තත්වයෙන් මිදෙන්නට. ඒ කියන්නේ අපිට පුළුවන් නම් දැන් shift දැන් 9 hours shift එකක් වගේ කරන්නනේ බෑ. අපිට මේ shift එක හදන්න පුළුවන්. ඒ කියන්නේ එයාට adjust වෙන විදිහ කියන්නේ ඒ කියන්නේ shift එක 9 hours වගේ long shift එකක් නැතුව අර shift එක පොඩි කරලා එතකොට එයාට ගෙදර ගිහිල්ලත් එයාගේ වැඩ ටික කරන්න පුළුවන්. මෙතනට ඇවිල්ලත් එයාට ඒ කියන්නේ ඒ ව්‍යාපාරයට දායකත්වයක් දෙන්න පුළුවන්. ඒ වගේ අර පොඩි පොඩි ඇඩ්ජස්ට්මන්ට්ස් තියනවා නම් අපිට ඒ දේ කරගෙන යන්න පුළුවන්. හොඳයි. ඔය එතනදී අර ගෙදර ඉඳන් වැඩ කරනවා කියන තැනට ආපු නිසා මම අහන්න කැමතිද work from home කියන concept එක covid වලින් පස්සේ එහෙම නැත්නම් ගොඩක් IT sector වල තියෙන දෙයක්. හැබැයි නැවත වරක් එන complaint එකක් නෙවෙයිද ගෙදර ඉඳන් අම්මලා වැඩ කරන්න ගියාම එතනදී අර පවුල කියන දෙයට වැඩි නැඹුරුවක් නැවත වරක් ලැබිලා දරුවන් එක්ක ගත කරන්න තියෙන කාලය වැඩිපුර දීලා අර එතනදී පොඩක් commercialize වෙන්න තියෙන ඉඩකඩ තව අඩු වෙනවා කියන ගැටලුව එන්නේ නැද්ද? ඒකෙන් හිතන්නේ ඔව් commercialize කියන දේ නම් අඩු වෙනවා. මොකද ගොඩක් වෙලාවට අම්මා කෙනෙක් ගෙදර ඉන්නවා නම් අනිවාර්යෙන් තමන්ගේ දරුවොත් එක්ක කාලය ගත කරන්න තමයි පෙළඹෙන්නේ. නමුත් අපි දකිනවා හිරන්නේ කට්ටියක් රැකියාවෙන් ඉවත් වෙද්දී තවත් කාන්තාවන් පිරිසක් රැකියාවේ කොහොම හරි නියුතු වෙලා පවුලත් බලාගෙන හැමදේම බැලන්ස් කරගෙන කාලය කළමනාකරණය කරගෙන ඉන්න පිරිසකුත් ඉන්නවා. මම හිතන්නේ අපිට පුළුවන් නම් ඒ ආදර්ශය ලබා දෙන්න අනිත් අයටත්. දැන් ගොඩක් වෙලාවට අපි ඔය රැකියාවෙන් ඉවත් වෙනවා කියන සංකල්පයක් කරගෙන සමාජය ඇතුලේ ළමයි හම්බුනාම ජොබ් එකෙන් අයින් වෙන්න ඕනේ කියන එක ඒක නිකන් අර ටැබු එකක් වගේ ඒක හදාගෙන තියෙනවා සමාජයේ. එහෙම නෙවෙයි. අනිවාර්යෙන් මේක කරන්න පුළුවන් විදිහක් ඇති. අපිට අපි කියන පවුල කියන්නේ සමාජයේ මූලික තැනුම් මේකක. ඉතින් පවුල තුලින් ඒ සහයෝගය ඒ අවශ්‍ය වටපිටාව ගොඩනගන්නේ නැත්නම් රටක් විදිහට අපිට ගොඩනගන්න අමාරුයි ඇත්තටම. ඉතින් මම හිතන්නේ ඒ පවුලෙන් දෙන්න ඕනේ යුතුයකම් ටික වගකීම් ටික සහයෝගය අනිවාර්යෙන් දෙන්න ඕනේ. අර කාන්තාව රැකියාවෙන් ඉවත් වෙන්න ඕනේ කියන මතය අනිවාර්යෙන් ඉවත් කරන්න ඕනේ. මම ඒකට පොඩි
දෙයක් එකතු කරන්නම්. ඒ කියන්නේ මම එක තැනක දැක්කා යශෝදරා වගේ පිරිමීන්දියා නම් කාන්තාවන්ට පුළුවන් කියලා බුදු වෙන්න. එතන තිබ්බේ කියන්නේ යශෝදරා වගේ පිරිමයක් ඉන්න නම් එයා දරාගෙන ඉන්නම් කාන්තාවට ගිහිල්ලා පුළුවන් කියලා බුදු වෙන්න. ඒකේ අදහස ඔය දැන් අපි කතා කරපු එක තමයි. කියන්නේ කාන්තාව ඉස්සරහට යන්න නම් ඒත් එක්ක පවුල් සංස්ථාව හරියට ගෙන යන්න නම් අර 50-50 ඒ බැලන්ස් එක දෙන්න ඕන දෙන්නම. ඒ කියන්නේ මේ උතන්ට ගන්න පුළුවන් දැන් ස්වාමි පුරුෂයා රාජකාරියට එහෙම නැත්නම් වෘත්තියට යන්නේ දහවල් කාලේ. අපි තමු හවස් වෙද්දි ගෙදර එනවා රැ වෙද්දි. එතකොට කාන්තාව දවස පුරාම එතෙක් දවස පුරාම තමන්ගේ දරුවන් ටික බලා ගන්නවා, කෑම බීම ටික උයනවා, ගෙවල් අස් කරනවා, මේ හැමදේම කරනවා. ඇගෙන් පවුලට වෙන්න තියෙන යුතුකම් ටික. එතකොට ස්වාමියා ගෙදර එනවා නම් රැ වෙද්දි ස්වාමියාට පුළුවන් රැට ළමයි ඉන්නවනම් ළමයි ටික පොඩ්ඩක් බලා ගන්න. විදුලි බල්බය හොයලා දුන්නේ රැටත් වැඩ කරන්නනේ. විදුලි බල්බ් එක දාගෙන අපිට නිදා ගන්න නෙවෙයිනේ විදුලි බල්බ් එක හොයලා දුන්නේ. ඒ නිසා ස්වාමියාට පුළුවන් නම් අර ඔසන්දි කිව්වා වගේ උදව්වක් දෙන්න දෙන්නත් එක්ක එකතු වෙලා කරන්න තමන්ගේ ළමයා පොඩ්ඩක් බලා ගන්න. මං බලා ගන්නම්. ඔයා එහෙනම් ඔය ටික කරගන්න. ඒ උදව්ව දෙනවා නම් පෞල් සංස්ථාව ඇතුලේ මම හිතනවා පුළුවන්. ඒ තරත් එක්ක මම අහන්න කැමතියි දැන් ව්‍යවසායකත්වය සහ මේ ස්වයං රැකියා කියන දේ ඒ වචන දෙක කතා කරලා අපි ලංකාව ඇතුළේ ඇත්ත අපි දකිනවා ගොඩක් ස්වයං රැකියා කියන දේ කාන්තාවන් තුලින් එනවා ගොඩක් ව්‍යාපාරවලට කාන්තාවන්ගේ පෙළඹවීම තියෙනවා. හැබැයි පොදුවේ දැන් මේ මාතෘකාවත් එක්ක ගත්තහම වාණිජමය නව නිර්මාණකරණය තුළට තවමත් මේ කාන්තාවගේ දායකත්වය මදි නේද? ස්වයං රැකියා සහ ව්‍යවසායකත්වය කියන සංකල්පයට ආවහම මම ඕක මේ විදිහට දකිනවා. දැන් සිතිජි කිව්වා දෙයක් තමයි බොහෝ පිරිසක් රැකියාව අතහරිද්දී පිරිසක් ඉන්නවා ඒක අපි හිතමු ඒ කට්ටක් නම් අපි ඒක හඳුන්වන්නේ කට්ට කාගෙන එතන රැඳුන. එතකොට ඔය පිරිස ඔහොම ඉන්නවා ඊට පස්සේ අපි කතා කරනවා අපි මොටිවේට් කරනවා කාන්තාවන් විදිහට ඔක්කොම බැරියර්ස් තියෙනවා නම් ඒවාගෙන් එළියට ඇවිල්ලා මේ දේ දිනා ගන්න කියන දන. ඒ කාන්තාවන් ටික දිනාගෙන අර තැනටපත් වෙනවා. එතකොට රටේ ඉකොනොමියකට දායක වෙලා තියෙන 29% කියන්නේ ඔය පිරිස. හැබැයි ඔය පිරිසද රිප්‍රසන්ට් කරන්නේ ලංකාවේ ෆීමේල් රෝල් මොඩල්ස්ලා විදිහට. ඒ පිරිස ඇචීව් කරපු දේවල් අනිත් පිරිසට අනිත් කාන්තා ප්‍රතිශතයට ළඟා වෙන්නේ නැහැ කියන තැන මම ඉන්නවා. ඒ පිරිස ඇවිල්ලා කතා කරන්න ඕනේ ඒගොල්ලන්ගේ ජීවන ගමන ඒගොල්ලෝ කොහොමද ඇචීව් කළේ දේවල් සම්බන්ධව. ඒක ඊට අමතරව ෆීමේල් මෙන්ටර්ස්ලා ඒක පටන් ගන්නවනේ මම හිතන්නේ අපේ ගෙදරේ දැන් අපි කියනවා ශ්‍රී ලාංකීය කාන්තාවගේ පොසිෂන් එක ගැන තියෙනවා අදහසක් හැමෝටම. ගෙදරට සීමා වෙන්න ඕනේ, කුස්සියට සීමා වෙන්න ඕනේ. ඒතකොට ඔය පර්සෙප්ෂන් එක දාන මැජොරිටි එක වැඩිනේ. ඔය කතාව තමයි වැඩි. එහෙම නැතුව අර සක්සස් ස්ටෝරිස් නෙවෙයි වැඩි. අපි ඩිජිටල් අපි මාකටිං කරන්නේ අර කතාව. ඒතකොට අරම මිනිස්සු ඉන්නවා මෙහෙම බැරියර්ස් දිනා ගන්න පුළුවන් තැනක් තියෙනවා කියලා දැනගන්න නම් මේ වෙලාවේදී ෆීමේල් රෝල් මොඩල්ස්ලා මෙන්ටර්ස්ලාගේ තැන ගොඩක් වටිනවා කියලා මම හිතනවා. අනිවාර්යෙන් මම ඒත් එක්කම මේ එකම පිරිමි නියෝජනයේ විදිහට අද කතිකයින් 6 දෙනාගේ පුබුදුට මේ වගේ ප්‍රශ්නයක් අහන්න කැමතියි. ලංකාවේ කාන්තාවන් මේ පාරම්පරිකවම ඇයි පුබුදු තාමත් මේ යපුම් මානසිකත්වයක ඉන්නේ? පිරිමියා සියලු දේ සම්පාදනය කරලා දෙයි අපිට තියෙන්නේ ගෙදර වැට ටික කරගෙන ඉන්න විතරයි කියන වගේ මානසිකත්වයක් ඇයි තාමත්? ඇත්තටම හිරන්නේ ඕක මටත් ප්‍රශ්නයක්. මම ප්‍රශ්නේ මේ සංවාද වලට යොමු කරන්න ඇති. දැන් අපි සාමාන්‍යයෙන් කියනවනේ මේ ගෑනුන්ගේ මොලේ හැඳිමිටිය වගේ ගෑනු මෝඩයි වගේ කියලා. ඒක කොච්චර වුණත් මම කොච්චර රැඩිකල් කතා කිව්වත් සමහරවල්ලාට ඇත්තටම මගේ නෝත් එළියට එනවා. ඒ කියන්නේ ඒ කතාව එහෙම වෙන්න හේතු සාධක මොකක්ද කියලා ඇත්තට මමවත් තව හොයලා නැහැ. සරණ යන දැන් පිරිමියෙක් තීරණ ගන්න ආකාරයයි ගැහණියෙක් තීරණ ගන්න ආකාරය අතරේ මට පේනවා ලොකු වෙනසක් තියෙනවා කියලා. හැබැයි සමහරවිට අපේ අම්මා ගන්න තීරණ අපිට ඒ වගේ තීරණයක් ගන්න සෑහෙන කාලයක් තව අවුරුදු 15ක් 20ක්වත් යයි. එතකොට මෙන්න මේක පිළිබඳ මේ මැචුවර් ලෙවල් එක සම්බන්ධයෙන් අපි වැඩි සංවාදයක් ඇති කරන්න ඕනේ. මම නම් දකින්නේ ඇත්තරම දැන් ගැහණු ළමයි කතා කරන්න සෑහෙන කැමතියි. කතා කරන්න කැමති වුණාට කතා කරන්නේ මොකක්ද කියන එක පිළිබඳවත් අපි නැවත නැවතත් මේ වගේ සංවාද වලට මේ වගේ සීතල ඊතල වගේ ප්‍රෝග්‍රෑම් වල වැඩි වශයෙන් කාන්තාවන්ට අවස්ථාව දීලා කතා කරන්න ඕනේ. ඒකත් එක්ක පුළුවන් වෙයි අර යැපිලා ඉන්න මානසිකත්වය නැති කරලා එයාලගේ ඇත්ත වොයිස් එක එළිය සමාජයට දෙන්න. අපිට මොකද්ද කරන්න පුළුවන්? දැන් අපි දන්නවා දැන් අපි බහුතරයක් කතා කළේ කොහොමද පිරිමියා ගැහණියට අවස්ථාව නොදෙන්නේ. ඇයි අපි දැන් කතා කරලා යපුම් මානසිකත්වය වගේ යම් දේවල් අපි කතා කළා. නමුත් අපි ඒ කතා කරන්නේ නැත්තේ මොකද කාන්තාව ඊළඟ ඒ කියන්නේ කාන්තාව හිතන්නේ ජොබ් එකක් විතරයි කියන එක ජීවිතේ. අලුත් දෙයක් හොයන්න උත්සාහ කරනවා බොහොම අඩුයි. අර අපි කතා කරාම වගේ
මොකද පවුලෙන් කතා කරන්නේ පවුලක් හදාගෙන ඔයා ස්වාමි පුරුෂයත් එක්ක හොඳින් ජීවත් වෙන්න. ඒතර අපි කොහොමද මේ වගේ දේවල් කාන්තාවක්ට දෙන්නේ? කොතනින්ද පටන් ගන්න ඕනේ ඒක? මෙන්න මේ දේ කියන්න ඕනේ. දැන් අපේ සමාජය අපි කිව්වට මේ කාන්තාව පෙළන්නේ පිරිමියා කියලා ඒක වැරදි. සමහරක් වෙලාවට සමාජය තුල කාන්තාව විසින්ම කාන්තාව පෙළෙන අවස්ථා ඕන් තරම් තියෙනවා. ඉතින් අර ගොඩක් වෙලාවට මේ සෝෂල් ස්ටෑන්ඩඩ්ස් හදන්නෙත් කාන්තාවම තමයි. මේ දේ දැන් ඔබ දුවක් අම්මා කෙනෙක් මේ විදියට මෙහෙම ජීවත් වෙන්න ඕනේ. ඒ කියන එකත් අර ගොඩ ජෙනරේෂන් එකෙන් ජෙනරේෂන් එකට මම ගොඩක් අහලා තියෙනවා කාන්තාවන් තමයි ඒක කැරි කරන්නේ ජෙනරේෂන් එකෙන් ජෙනරේෂන් එක. ඒකට මම දැන් අර අපි ජොබ් ගත්තත් ඒ අර ජෙන්ඩර් බේස්ඩ් ජොබ්ස් ඒ කියන්නේ මේ ජොබ් එක කාන්තාවකට සුදුසුද කියන එක හැමතිස්සෙම අර සමාජයේ එන ප්‍රශ්නයක්. අර සෝෂල් ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා. ඒතකොට දැන් අර කිව්වත් වගේ දැන් විවසායකයෙක් බිහි කරනවා කාන්තා විවසායකයන් බිහි. එතකොට මේ කාන්තා විවසායකයන් බිහි කරන්න ඇත්තටම මේ සමාජයේ හරි ආර්ථික පසුබිමක් තියනවාද? ඒකට ඒගොල්ලන්ට ඒ ඔප්චුනිටි එක ගන්න හැකියාවක් තියනවාද? හරියට මේ ගවර්න්මන්ට් එකෙන් ඒ වගේ ප්ලෑන් එකක් ඉම්ප්ලිමන්ට් කරලා තියනවාද? ලෝන් ස්කීම් එකක් තියනවාද කියන ඒවත් ලොකු අර ප්‍රැක්ටිකල් ප්‍රශ්න මේ කාන්තාව ඉදිරියට යෑම ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම රටේ ආර්ථිකය දැන් පවතින තැන ඉඳලා අපි රටේ ආර්ථිකයට මොන විදිහටද කාන්තාවක් නව නිර්මාණකරණය තුළින් වාණිජකරණය වෙන්නට ඕනි කියන මාතෘකාව ගැන කතා කරද්දී නැවත වරක් අපිට ප්‍රශ්නාර්ථයක් එනවා. ඇත්තටම කාන්තාවක් ව්‍යවසායකයෙක් බවට පත් වෙන්නට අවශ්‍ය ඒ ආර්ථික වටපිටාව ලංකාවේ මේ පවතින තත්ත්වයක් එක්ක අපිට සලසා දෙන්න පුළුවන් කියන එක. එතකොට අනිවාර්යයෙන්ම නිලධාරීන්ට බලධාරීන්ට වගකීමක් තියෙනවා කාන්තාවන්ට ඒ ශක්තිය තියෙනවා කියන විශ්වාසය උඩ උන්ට අවශ්‍ය ආර්ථික වටපිටාව නිර්මාණය කරලා දෙන්නට. අපි වැඩසටහනේ නිමාව සනිටුහන් කරන්න මේ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් හැත් එක්ක එකතු වෙමු. අපි අද කතා කරන්නේ කාන්තාවන්ගේ විතරක් ප්‍රශ්නයක් නෙවෙයි. පිරිමින්ට අදාළ නැති ප්‍රශ්නකුත් නෙවෙයි. 52.07 ප්‍රමාණයක් වගේ ශ්‍රී ලංකාවේ අතිශය බහුතරය රිප්‍රසන්ට් කරන ජන කොට්ටාසය ලංකාවේ ආර්ථික දායකත්වයේ මිනුම ගත්තොත් ඒසියා පැසිෆික් කලාපයේම අඩුම මිනුම වාර්තා කිරීමේ ගැටලුව සම්බන්ධවයි. ජාතික වශයෙන් ප්‍රතිපත්ති ගෙන ඒමේදී ලෝන් ස්කීම්ස් ඒ වගේම වුමන් එම්පවර්මන්ට් ගෝල්ස් වගේ දේවල් නැෂනල් ලෙවල් එකකින් ඉම්ප්ලිමන්ට් වෙද්දී පවුල වශයෙන් ගෙදරින් අම්මගේ තැන ඉඳන් ගැහැණු දරුවගේ යැපුම් මානසිකත්වය එළියට දාලා ඒ ළමයාට අලුතෙන් හිතන්න ව්‍යවසායකත්වය රටේ ආර්ථික දියුණුවට තමන්ගේ ඍජු දායකත්වය දායක කරන්න අවස්ථාව ලබා දෙන්න ඕනේ. මම ඇත්තටම කියන්න තියන්නේ අම්මට නංගිට සහෝදරියට පෙම්වතියට හොඳින් ඇහුම්කන් දෙන්න. appreciate womanhood. ඒක දවසකට සීමා කරන්න එපා. ඒ වගේ මතක තියාගන්න feminism කියලා කියන්නේ hating men නෙවෙයි. අපි හිතනවා නම් කාන්තාවක් කියලා කියන්නේ සමාජයේ ස්ථානයක් නැති දක්ෂ නැති කෙනෙක් කියලා නෑ. එහෙම නෑ. ඔවුන්ට හැමදේම පුළුවන්. ඔවුන් ශක්තිමත්, ඇය ශක්තිමත්. ඉතින් කාන්තාවක් වශයෙන් වාණිජ්‍යමය පැතිකඩට ලබා දෙන්න පුළුවන් සහයෝගය ලබා දෙන්න අපිට වගකීමක් තියෙනවා. ඉතින් අපි ඒ ඉටු කරමු. ඔබ ඔබේ හැකියාවන් ටික අඳුනගත්තද? ඔබ ඔබට වටිනාකමක් දුන්නද? එහෙනම් සමාජයෙන් මොන වගේ බලපෑමක් ආවත් අනාගතයේ ඉදිරියට යන්න ඕනේ ඔබයි. ඔබට පුළුවන් රටේ ආර්ථිකයත් එක්ක බද්ධ වෙන්න ඔබේ හැකියාව මුසු කරලා. කිසිවක් බාධාවක් නොව සියල්ල අවස්ථාවක් කරගන්න. මතක තියාගන්න අපේ සාර්වත්‍ර කුලකයේ වෙන්නේ මිනිස්සු කියන එක. මේ කියන මානුෂිකත්වයේ විශ්වාස කරලා ඔයා ඇතුලේ ඉන්න ඒ අද්විතීය නිර්මාණකරුවා එළියට දාන්න. තොටිල්ල පදවන දෑත ලොව ආණ්ඩු කරයි කියලා කියමනක් තියෙන නිකමට නෙවෙයි කියන එක අද මේ වැඩසටහන අවසානයේදී ඔබට පසක් වෙන්නට ඇති. කාන්තාවක් වෙච්ච ඔබ ආඩම්බර විය යුතුයි කියලා මම වැඩසටහනේ මුලතිම කිව්වේ තන්නේ නිසාමයි. ඔබ තුල අද්විතීය ශක්තියක්, වීරයක්, කැපවීමක් තියෙනවා. ඔබ තුල බොහොම අපූර්ව නිර්මාණ ශිල්පියෙක් ඉන්නවා. අනේ නිර්මාණකරුවා එළියට ගන්නයි අපිට මේ අවස්ථාවේදී අවශ්‍ය වෙලා තියෙන්නේ. රටේ වාණිජමය නව නිර්මාණකරණයට ඔබේ දායකත්වය අත්‍යවශ්‍යම මොහොතක අපි ඉන්නේ. අනේ වෙනුවෙන් ආදරණීය අම්මේ, අක්කේ, නංගියේ, නැන්දේ මේ ඔබ සියලු දෙනාටම වගකීමක් තියෙනවා. ඒ වගේම ඔබට ඒ තුලින් ආත්ම තෘප්තියක් ලබා ගන්නටත් අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. මොකද ඔබට ඔබේ පවුලේ ආර්ථිකයට දායකත්වය දෙන්නට පුළුවන්. ඔබට අවශ්‍ය ඔබ ආස ඇඳුමක් අඳින්න, ආස කෑමක් කන්න ඔබේ ස්වාමියා ලබා දෙන මුදල වෙනුවෙන් බලාගෙන ඉන්නට අවශ්‍ය නැහැ. ඔබට පුළුවන් ඔබේ ආර්ථිකය සවිමත් කරගන්න. ඒත් එක්කම ඔබට
වක්‍රාකාරව රටේ ආර්ථිකයට අනිවාර්යයෙන්ම දායකත්වය ලබා දෙන්නට හැකියාව තියෙනවා. අනේ නිසාම ආදරණීය යෙහෙලිය ඔබ තුළ තියෙන ඒ අසීමිත ශක්තිය පිළිබඳ විශ්වාස කරන්න. ඔබ තුළ ඉන්න ඒ අපූර්ව නිර්මාණකරුවා එළියට ගන්න. එවිට ඔබට බොහොම ශක්තිමත් කාන්තාවක් විදිහට බය නැතුව රටේ ආර්ථිකයට වගේම ඔබේ ආර්ථිකයට වග කියන්න අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. Thinking about the equal opportunities, make sure that even though it is just a word, make sure this is used regularly. Even though you request for an equal opportunity, make sure that you contribute equally. If you take your family, what these 6 speakers said was not to remove the women from the family, but make sure they are treated equally as men. And while doing it, because if we don't have our mother in our family, we won't be having the qualities, that empathy, the strength that we get from a family. We won't be having it. We will be another one sector person who won't have any feelings at all. So remember that and make sure if you are a woman who wants to do an innovation, who wants to bring a commercial innovation into this country, take your step. Be a risk taker, like these 6 speakers said. Be a risk taker. Make sure our country will be a shining country once again with women empowerment. So with that being said, we are done with today's episode. Hope to see you with another topic and 6 speakers next week. This is Charana TV, Seethala Eethala.